Buddhan saranam gacchami. Sangham saranam gacchami. Sangham saranam gacchami. Dutiyampi Buddhan saranam gacchami. Dutiyampi Buddhan saranam gacchami. Dutiyampi Dhamman saranam gacchami. Dutiyampi Dhamman saranam gacchami. Dutiyampi Sangham saranam gacchami. Dutiyampi Sangham saranam gacchami. Tatiyampi Buddhan saranam gacchami. Tatiyampi Dhamman saranam gacchami. Tatiyampi Dhamman saranam gacchami. Tatiyampi Sangham saranam gacchami. Tatiyampi Sangham saranam gacchami. Tisrena gamanam sampunnam. Panatipata virmani sikka padan samadhiyami. Panatipata virmani sikka padan samadhiyami. Adinnadana virmani sikka padan samadhiyami. Adinnadana virmani sikkhapadan samadhiyami. Pamisu micchacara virmani sikkhapadan samadhiyami. Pamisu micchacara virmani sikkhapadan samadhiyami. Musavada virmani sikkhapadan samadhiyami. Musavada virmani sikkhapadan samadhiyami. Visunavacha virmani sikkhapadan samadhiyami. Visunavacha virmani sikkhapadan samadhiyami. Parusavacha virmani sikkhapadan samadhiyami. Parusavacha virmani sikkhapadan samadhiyami. Nicca ajiva sampapalapa virmani sikkhapadan samadhiyami. Sampapalapa virmani sikkhapadan samadhiyami. Nicca ajiva virmani sikkhapadan samadhiyami. Miccha ajiva virmani sikkhapadan samadhiyami. Meti sarana sahita u. Meti sarana sahita u. Ajiva attamaka silaya. Ajiva attamaka silaya. Marga phala. Marga phala. Nivang avabodha vima pinisama. Hetu eva. Hetu eva. Kisarena saddin ajiva attamaka silan dhamman sadukan surakkitan katva appamadina sampadita. Samanta chakvalisu atra gacchantu devata saddhammang munirajase sunantu sagmokkadam dhamma savana kalu ayam badanta dhamma savana kalu ayam badanta Dhamma savana kalu ayam badanta. Namo tassa bhagavato arahato sammasambuddhassa.
නමු තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ නමු තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි අදත් පුණ්‍යවන්ත ඔබ හැම දෙනාම නිර්වාණ සුසන්දේශනා පින්බර වැඩසටහන සමග භාවනා කමඨාන් ලබා ගනිමින් ඒ වගේම අභිධර්මයත් ඉගෙන කියා ගනිමින් සසරෙන් එගොඩ වෙන්නට අවශ්‍ය කටයුතු සිදු කර ගනිමින් සිටින මොහොත කරුණාවන්ත ගුණබර පින්වත්නි පින්වන්ත කැනඩාවේ පදිංචි අපේ පියා කිසෝන් මැතිනිය ඒ වගේම බලුනේ විරසිංහ මැතිනිය සත්පුරුෂ පුණ්‍යවන්ත සදහැවතුන් සංවිධානයකනේ කලණ මිතුරන් සංවිධානයකන නිර්වාණ සුසන්දේශනා වැඩසටහනයි අදත් මේ ආරම්භ කළේ අද පින්බර ධර්මදාන දායකත්වයේ දරන්නේ නාරාහේම්පිට මංගලපාර මැනින් ටවුන් නිවාස බීඑස් දෙකින් හතර නිවසේ පදිංචි ඒ කුටියා බේගෙදර සුමනාවතී පින්බර මෑණියන් වහන්සේ විසින් පින්බර මෑණියන්ට ආශිර්වාද කරමින් පින්වත් චම්පා රාජපස්ස එමෙතිනිය දියණියන් ප්‍රමුඛ පුණ්‍යවන්තයෝ දායකත්වයේ දරමින් කටයුතු කරනවා නැපින් පමුණු වෙනවා කෝරළී ගෙදර උක්කුමණ්ඩා තම ආදරණීය ස්වාමි පුරුෂයාට කුටිකා බේගෙදර පියසීන පියාණන් වහන්සේට රොසලීම් මෑණියන් වහන්සේ ඇතුළු මියගිය සියලුම ඥාතීනට බොහෝ අපහසුතා මැද ධර්මයේ කියා දෙන අපටත් ඔය ඇත්තෝ නිදුක් නිරෝගී සුව පතනවා මේ වැඩසටහන ඔබ වෙත ප්‍රදානය කරන කැනඩාවේ පදිංචි ප්‍රිය කිසුන් මැතිනිය වරුණි විරසිංහ මැතිනිය ප්‍රමුඛ සත්පුරුෂ පුණ්‍යවන්ත ඉනට නිදුක් නිරෝගී සුවය පතමින් ආශිර්වාද කරන ලබනවා කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි ඔය ඇත්තෝ භාවනා මාර්ගය වඩන්න ඕන මෙන්න මේ විදිහට ඔබ පළමුවෙන්ම ඔය ඇත්තන් යම් දවසක රහතන් වහන්සේ නමක් හෝ රහත් තෙරණින් වහන්සේ නමක්ව පේනුවම් පානාතික්ම ඔබේ ආයුස ඔබේ වර්ණය සැපය බලය භවභෝග සම්පත් සුඛිත මුිතකම් කල්යාණ මිත්‍ර සේවනය ඔය ඇත්තන්දී තිහේතුක හේතු සම්පත් බෝධිපාසික ධර්ම වැඩෙන විදිහ හිත අකුසලයට බර වෙන්නේම නැතුව කුසලයටම බරව පවතින විදිහට පුරුදු පුහුණු කරගෙන ධර්මයේ හැසිරෙන්න ඕන ඒ කියන්නේ පාරමිතා ධර්ම 10ම උපපාරමිතා පරමත්ත පාරමිතා ආදී විදිහට වඩන්න ඕන ඒ ගමනේදී ඔය ඇත්ත අපි අර ඉස්සර කියලා දුන්නු ඔබ තවමත් වඩමින් හොඳට පුරුදු පුහුණු කරමින් දවසින් දවස ශක්තිමත්ව එන බුද්ධානුස්සති මෛත්‍රී අසුභ මරණ කියන සතරාරස්සක භාවනාවලින් හිත ආරක්ෂා කරගන්න ඕනේ සද්ධාව නැති වෙන දෙන් නැතුව සද්ධාව ඇතිවන විදිහට ස්තීන සද්ධාව වැඩෙන විදිහට භාග්‍යවතුන් වහන්සේගේ උතුම් බුදුගුණ දැන හඳුනා ගැනීම නිසා ඇතිවන පැහැදීම චිත්තසන්තතිය සකස් කර ගන්නට ඕනේ. ඔයත්තු දකින රූප ඇහෙන ශබ්ද දැනෙන ගඳ සුවඳ මේ විවිධාකාර රස ස්පර්ශ විවිධ අරමුණුත් එක්ක ඔබේ හිත තුළ ඔය චිත්තසන්තතියේ රාගය ඇවිස්සෙන්නේ නැති විදිහට ඔබ ඇත්තටම අසුභව තියනදී අසුභ විදිහටම දකින්න ඕනේ. ඒකට සුභ සංඥාවක් ඇති කරගත්තොත් ඒ ඇති වෙන්නේ අකුසල්සෙත් ඒ චිත්ත වීතිවල පළවෙනි ජවන්සිතට මිලුවටත් ඊළඟ අන්තිම ජවන්සිතට ඊළඟ භවයටත් කවදාරි රහත් පීනුවම් පානකම්ම ඔය ඇත්ත ආත්ම භාව 5000ක් 500ක් 500000ක් 500 කෝටියක් යන ගියස් හුදකලා සසල ගසාගෙන ගියත් විපාක දෙනවා
එනිසා අසුභය හොඳට වඩන්න ඕන. මෛත්‍රිය අත්‍යවශ්‍යමයි. හිත තුළ අකමැති අපසන්න අරමුණක් වෙනකොට ඇතිවන ගැටීමට ඔබට තියෙන නාම රූප ධර්මෙහිඳ විඳවීම මුළු සසරටම ලැබෙනවා. ඒක නිසා ඇතිවන ගැටීම ඇතිවන තරහව ද්වේෂේ නැති කරගන්න ඕන. පුළුවන් තරම් හුදකලා වීම, පිරිසිදු ඇසුරෙන් වෙන්වීම, අපසන්න අකමැති අරමුණු එන අවස්ථා මර්ධනය කර ගැනීම මේ නාම රූප ධර්ම වලට ලොකු ලාභයක්. ඒ කියන්නේ මෛත්‍රී වඩන්න ඕන. ඔය පුණ්‍යවන්තයෝ මෛත්‍රී භාවනා වඩමින් මෛත්‍රී හොඳට පුරුදු පුහුණු කර ගන්නට ඕනේ. ඒ වගේම තමයි තන අගරැඳි පිණි බිඳුවක් වගේ කොයි වෙලාවෙ හෝ එයින් ගිලිහි බිමට වැටෙන්න වෙනවා. හරියට ඉදුණු අඹ ගෙඩියක් වගේ උදෑසන පින්නට අහුවෙලා නටුව මිලෙක් වෙනකොට ඉදුණු අඹ ගෙඩිය කොයි වෙලාවක නටුවෙන් ගිලිහිලා බිමට වැටේද කියලා කියන්න බෑ. ඒ වගේ තමයි ඔය ඇත්තන්ගේ ජීවිතයත්, ඔබේ ඔය ජීවිතයත් කොයි වෙලාවෙ ඔබට අහිමි වෙයිද කියලා කියන්න බෑ. මරණය නැවත නැවත මෙනෙහි කරමි. ඇත්තටම කවදා හරි දවසක මුහුණ දිය යුතු ඒ සත්‍ය කාරණාව දකිමින් නුවණින් කටයුතු කළ යුතු වෙනවා. ඒක කෑම කමින් ඉති වෙයිද දන්නේ නැහැ. මරණය හිනා වෙමින් ඉති කතා කරමින් ඉති වෙයිද දන්නේ නැහැ. දූ දරුවෝ හුරුතල් කරමින් ඉති, වැඩපලක් කරමින් ඉති, වැසිකිලි කැසිකිලි වලති ජීවිතයේ කොතනක කොයි වෙලාවක කොහොම වේද දන්නේ. කළ යුතු හොඳම දේ තමයි ඔය පුණ්‍යවන්තයෝ මානානුස්සති භාවනා, බුද්ධානුස්සති අසුභ මරණ භාවනා වඩමින් හිත අකුසල් වලින් මුදවා ගන්න ඕන. හිත ආරක්ෂා කර ගන්න ඕනේ. පුළුවන් හැබැයි ඔය එක භාවනා ක්‍රමයකින් ඒ භාවනාවෙන් ලැබිය හැකි උපරිම දියුණුව ලබා ගන්න. එහෙම කරලා විදර්ශනාවට යොමු වෙන්නත් පුළුවනි. අපි කලින් වැඩසටහන් වලදී ඔබට කිව්වා වගේ. එහෙම නැතු ඔය ඇත්තන්ට ওই සතර ආරසක භාවනාවන්ගෙන් හිත සකස් කරගෙන කෙලින්ම විදර්ශනාවට යන්න පුළුවන්. ඒ කියන්නේ හිත යම්තාක් දුරකට දියුණු කරගන්න පුළුවන් ප්‍රමාණ දියුණු කරගෙන ධානාදී උපදවාගෙන බල සම්පන්න නීවරණවල පීඩාවකට අහුවෙන්නේ නැති චිත්ත සන්තතියක් ඇතුව විදර්ශනාවට යන්න පුළුවන්. එහෙම නැතුව ඒ මොහොතට ඇතිවන කෙලෙස් සංසිඳවගෙන ඔය ඇත්තන්ට විදර්ශනාවට යොමු වෙන්නත් පුළුවන්. කොහොම වුණත් ඇත්තම කාරණාව රූපෝපාදානස්කන්ධය, වේදනා සංඥා සංකාර විඥානපාදානස්කන්ධයමයි. ඇත්තම කරුණෝයි පංචපාදානස්කන්ධයමයි. ඇත්තටම නැති බොරු කාරණාව ආත්මය, මම, සත්‍යයා, පුද්ගලයා කියලා හිතන් ඉන්න වැරදි අදහසයි. ඇත්තම කාරණාව ඔය පින්වතුන්ගේ ස්කන්ධ ධාතු ආයතන ඉන්ද්‍රිය කියන ධර්ම හේතුන්ගෙන් හටගන්නවා කියන එක. ඇත්තටම නැති කාරණාව ඔය නාම රූප ධර්මයෝ සනයක් වාසා ඇතිව නැතුව යන නිසා ස්ථිර නැහැ, නිත්‍ය නැහැ, අනිත්‍යයි කියන කාරණා. නිත්‍ය නැහැ කියන කාරණාව තමයි ඔබ දකින්න ඕන. ඒ වගේම ඒ නිත්‍ය නැති ධර්මය නිතරම හැමදේම පත්වන හින්දා ඒකෙන් සැපක්, සුවයක්, ස්ථිරසාරව තියෙනවා කියලා හිතන සුඛයක් එහෙම එකක් නෑ. විපරිණාමයක් හින්දා දුකක් තියෙන්නේ. මේක ස්ථිරව තියෙන මොකද්ද කියලා හොයාගෙන ගියොත් ඔය ඇත්තන්ට හම්බ වෙන්නේ හේතු නිසා ඇතිවෙනවා චිත්තස්සන 17 රූපේ නැතිවෙනවා, හේතු නිසා ඇතිවෙනවා එක චිත්තස්සනය නාම ධර්මයෝ නැතිවෙනවා,
ඇති වෙනවා කලාප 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 විදියට රූප ගොඩක් එකට එකතු වෙලා ඝනයක් විදියට සමූහයක්ව තියෙනවා එක දිගට ගලාගෙන යන සංතතියක් විදියට පරම්පරාවක් විදියට තියෙනවා එක දිගටම කෙරෙන ආරම්මණයක කටයුතු ගොඩාක් තියෙනවා මෙතන ලොකු වැඩපිළිවෙලක් හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාවලියක් විදියට සිද්ධ වෙනවා හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාවලියක් වූ මේ නාම රූප ධර්මයෝ අනාත්ම ධර්ම ස්ථීරව ආත්මී මම සත්‍යා පුද්ගලයා කියලා ගත්තට එහෙම ගන්න බැරි ස්ථීරසාර නැති ධර්ම කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි ඔය පින්වතුන් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පංච උපාදානස්කන්ධය ඒ විදිහටම දකින්න ඕන ඔය පුණ්‍යවන්තයෝ කොයි වෙලාවකවත් මේ පංච උපාදානස්කන්ධය හේතුන්ගෙන් හටගන්න වැඩපිළිවෙලක් විදිහට තියෙන ඇත්ත කාරණාවේ සැබෑ ස්වභාවය ඇරෙන්න නැති දෙයක් ඇති විදිහට දකින්න එපා ඇති දේ ඇති සැටියෙන් දකින්න ඕන දැන් මේ ධර්ම ශ්‍රවණය කරමින් භාවනා කමටහන් ලබා ගනිමින් ඉන්න ඔය ඇත්තෝ ජීවිතයේ අවුරුදු 30 40 පනා හැට වගේ වයස් සීමා ගෙවල ඇතිනේ ඔය ඇත්ත විවිධ වයස් සීමා වලනේ දැන් ඉන්නේ ඔය විවිධාකාර වයස් සීමා වල ඉන්න ඔබ මේ වෙනකොට අද දවසේ මේ වෙලාවේ තියෙන රූපය නෙමෙයි අද උදේ තිබුණේ ඒක ඒ විදිහට දකින්න ඕන ඇත්තටම ඇති සැතියෙන් සිදුවන දේ සිදුවන විදිහට දකින්න ඕන ඊයේ පෙරේදා තිබුණේ එහෙම නෙමෙයි ඔය ඇත්ත අවුරුදු 30-40 වෙනකොට පීනස් තිබ්බනම් ඊට කලිනුත් වෙනවා ඔබේ කෙස් ගහක් දෙකක් තුනක් ඉදෙන්න ගන්නකොට අනිත් පැත්තට පේන්නේ නැති වෙන්නේ ඉක්මනටම ගලවල හංගන්නත් ඇති හැබැයි ඔය ඇත්තන්ට ඒ දිරායෑම ජරාවටපත් වීම වළක්වන්නේ ඇත්ත වහපේකින් පුළුවන් කමක් ලැබුණ නැහැ තරුණ වයසට ළමා වයසට ආදරණීය අම්මාගේ රතු පාටලී සුදු පාට කිරිබිඳු බවට පත් කරලා ඔබව ඔබටම පෝෂණය කරපු ඔබට පොවපු අතතරු පුංචිම උප්පත්තියේ මුල් මාස කීපය මව්කුසෙන් ඔය ඇත්තු මෙලව බිහි වුණ විදිහ මව්කුස තුළ මාස 9ක් 8ක් 7ක් 6ක් 5ක් විදිහට ඔබ වැඩි වැඩි ආපු විදිහ එතෙන්දී ආදරණීය අම්මගේ ගැබ තුලදී ඔබට ලැබුණු ඒ තේජෝ ධාතුවෙන් ඔය ඇත්තන්ගේ රූප පැසවීමේ මුහුකුරා ගිය විදිහ ඒ ආදරණීය පින්වන්ත අම්මාගේ පෙකණිවැල ඔස්සේන් ගිය අනුභව කළ ආහාර රසෝචාවෙන් ඔබේ රූපවලට ආහාර හේතු ලැබුණ විදිය ඔබේ සිතින් චිත්තජ රූප ලැබුණ විදිය ඒ ළඟ තිබ්බ රූපනේ උණුසුම එතන තිබුණා දැනුත් උණුසුම ඒ ශරීර තුල තියෙනවා ඒ ආහාර එදත් එතන තිබුණා දැනුත් ඔය ඇත්තු කන්න බොන්න ඕන උදේ දවල් හවස ඒ සිත ඒ ඇසේ චක්කු ප්‍රසාද කනේ සෝත ප්‍රසාද ඒවනම් 24 පස්සේ තමයි පේන්නේ හැබැයි පහළ වෙන්නේ 77 දින රාත්‍රියේ මවකුසට ඇවිල්ලා දැන් නම් ඔය ඇත්තන්ගේ ඇස්වල කන්වල ප්‍රසාද රූප පහළ වෙනවා ඒ ප්‍රසාද රූපේ විඥානයක් පහළ වෙනවා එතකොට ඒව ඔක්කොම දැන් ළඟ තියෙන හේතුන්ගෙන් හටගන්න ඒවා හැබැයි ඈත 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 බවවලට ගිය හරියට අදෝබ අඹ ගහක් හිතෙව්වහම මේකින් අඹ
පළතුරු තමයි ඉන්නේ අබගහ තමයි ලොකු වෙන්නේ මිහිඳු මහ රහතන් වහන්සේ ලංකාවට වැඩම කර ඇති තඹගස් තිබුණා හැබැයි අබ පරම්පරා වීම තමයි අද මේ අබත් තියෙන්නේ ඔය ඇත්තෝ කලින් භවයේ ඒ නාම රූප ධර්ම පරම්පරා ස්ථීරව නැහැ ඇතිව නැතු යන පරම්පරා කලින් භවයේ චුත වෙලා මෙතන ප්‍රතිසන්දිය ලැබුවා කලින් භවයෙන් චුත වෙලා ප්‍රතිසන්දිය ලබද්දී පංච උපාදානස්කන්ධය එකට පහළ වුණේ වෙන වෙනම නෙමෙයි ප්‍රතිසන්දි විඥානය ඒ කියන්නේ සිත හැම වෙලාවකම චෛතසික ධර්ම නැත්තම් වේදනා සංඥා සංකාරකේ නාම ධර්මත් එකට තියෙන්නේ රූපය ඕනමයි මේ නාම ධර්ම වලට පහළ වෙන්න අපි මේ ඉන්න පංච ගෝකාර භූමි වලදී ඇසේ ප්‍රසාද රූපේ තමයි චක්කු විඥානේ පහළ වෙන්නේ කනේ ප්‍රසාද රූපේ තමයි සෝත විඥානේ පහළ වෙන්නේ ඒ වගේම තමයි හෘද වස්තු රූපේ තමයි මනෝ විඥාන පරම්පරා ඔක්කොම පහළ වෙන්නේ මේ විදිහට කලින් භවයෙන් චුත වෙනකොට මව්පියන්ගේ කරුණු වලින් ඒ රූපයේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා භූත රූපත් ඒ රූප හතරේ එකතුව නිසා ඇතිවන වර්ණ ගන්ධ රස ඕජාත් ඒ වගේම ජීවිතින්දේ රූපාදී විදිහට පෙර කර්ම විපාක නිසා ලැබෙන වස්තුකාය භාව කියන රූප තුනට දස කලාප විදිහට රූප කර්මජ වශයෙන් ඒ කලාප රූප ටික ලැබෙනවා මෙතන මේ තියෙන කවුණු වලින් මෞපියන්ගේ පරපුරට අදාළ වෙයි කවුණු ලැබෙනවා නාම රූප ධර්මයන්ගේ පහළ වීම වුණා කලින් භවයේ චුත නුගමම එතකොට කවුණාවන්ත පින්වන්ත ඔය ඇත්ත අසරණ ගමනක හුදකලා අසරණ ගමනක ඔබ රැස් කරගත් කර්මවල කතාන්දරී හැටියට තව දෙවි කෙනෙක් බ්‍රහ්මයෙක් මනුස්සයෙක් ස්වාමියා භාර්යාව දූ දරුවන් නෑදෑය හිතමිතුරු යහළුව ඔය කවුරුවත් ඔය ඇත්තන් ගෙනල්ල යන්නවන් නැතුව ඔබ මව්කුස පිළිසිඳ ගත්තා මේ විදිහට පින්වත්නි පංච උපාදානස්කන්ධ වැඩ පිළිවෙල සිදු වුණා කරුණාවන්ත ගුණපද සත්පුරුෂ පින්වත්නි අර සතරාරසක භාවනා වැඩ ඔය ඇත්තෝ දැන් මේ පංච උපාදානස්කන්ධය ඒ විදිහටම දකින්න ඕනේ අවබෝධ කරගන්න ඕන මේ පංච උපාදානස්කන්ධයක් ඔය ඇත්තෝ භාවනා වැඩුවට පස්සේ මේ භාවනා වඩමින් ඉන්නකොට පහළ වුණු මේ නාම ධර්මියෝ මේ රූප ධර්මියෝ අනිත්‍ය දුක්ඛයි අනාත්මයි කියලා වඩන්න ඕන මේ නාම ධර්මියෝ රූප ධර්මියෝ අනිත්‍ය දුක්ඛයි අනාත්මයි කියලා ඒ වගේ තියෙන අනිත්‍ය දුක්ඛ අනාත්ම තත්ත්වේ දකින්න නම් ඔය හැත්තන්න පුළුවන්කම තියෙන්න ඕනනේ නාම ධර්ම රූප ධර්ම දැනගන්න ඔබ දැනගෙන හිටියේ ඔබ දන්න නාම ධර්ම වල ඔබ දන්න රූප ධර්ම වල ඒකන ඔබ දැක්ක වටහා ගත්ත වේදනා සංඥා සංකාර විඥාන ධර්ම වල ඒ රූප ධර්ම වල තියෙන ඇත්තම ලක්ෂණේ තමයි අනිත්‍ය දුක්ඛය අනාත්මයි කියලා කියන්නේ ඒ නාම රූප ධර්ම වල සැබෑම ලක්ෂණේ තමයි අනිත්‍ය දුක්ඛය අනාත්මයි කියලා කියන්නේ ඒ තියෙන ලක්ෂණ ඒ විදිහටම දකිමින් ඔය පුණ්‍යවන්තයෝ විදර්ශනා භාවනාවේ අත්පුත තබල කටයුතු කළා මතක යන කලින් ඔය ටික කියලා දුන්නා අපි ඒ විදිහට පංච උපාදානස්කන්ධය නැත්නම් නාම රූප ධර්ම නාම රූප පරිච්ඡේද ඥානයේ විදිහට වෙන් වෙන්ව හොඳටම අවබෝධ කරගෙන දැක්කට පස්සේ දැනගත්තට පස්සේ ඔය ඇත්තෝ නාම රූප පරිච්ඡේද ඥාන ඇති කරගත්තට පස්සේ ඔන්න පින්වත්නි පටිච්ච සමුප්පාද ධර්මයේ දකින්න කටයුතු කරනවා නාම රූප ධර්ම
හොඳටම ඒ විදිහටම තේරුම් ගත්ත ඔබ අවිද්‍යා සංකාර විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා තණ්හා උපාදාන භව ජාති ජරා මරණ කියන මෙන්න මේ අංග ඔස්සේ දකින්න. ඔය අංග 12 කොහොමද සංසාර චක්‍රේ වෙන්නේ කියලා බලන්න ඕනේ. සැකහැර දැනගන්න ඕනේ. දැන් පංච උපාදානස්කන්ධය ඇතිව නැතුව යනවා කියලා දන්නවා ඇතිව නැතුව යෑමෙන් පීඩාවටපත් වෙනින්දා දුක්ඛය කියලා දන්නවා ස්ථිරසාරව ආත්මී මම කියලා ගන්න දෙයක් නැහැ කියලා දන්නවා හැබැයි ඒ පංච උපාදානස්කන්ධේ පවතින්නේ කොහොමද කියලා කවුරු හරි මැව්වාද නිර්මාණය කළාද ඉබේමද ඒක සැකහැර දැනගන්න පුළුවන්කම ලැබෙන්නේ පින්වත්නි පටිච්ච සමුප්පාද ධර්මයේ අවබෝධ කරගත්තේ පටිච්ච සමුප්පාද ධර්මයේ ඒ කියන්නේ සංසාර චක්‍රේ වන විදිහ ඔය ඇත්තෝ පරියංකයෙන් වාඩි වෙලා භාවනා කළත් අවබෝධ වෙන්න ඕනේ සක්මන් කරමින් භාවනා කළත් ඔබට අවබෝධ වෙන්න ඕනේ හිතගෙන භාවනා කළත් ඉඳගෙන භාවනා කළත් ඔය ඇත්තන්ට අවබෝධ ඔය පින්වතුන් දෙසනයක් සනයක් පාසා ඇතිව නැතු යන මේ නාම රූප ධර්මවල වැඩපිළිවෙල හොඳටම අවබෝධ වෙන්න ඕන. චතුරාර්ය සත්‍ය ධර්මයේ දන්නේ නැතිකම නිසා චතුරාර්ය සත්‍ය අවබෝධය ලැබීමට ඕන කරන කුසලයේ හැසිරීමකම දන්නේ නැති නිසා හැම අරමුණකම ඇත්ත තත්ත්වයේ වහලා තියෙන හින්දා රැස්කර ගන්න පුණ්‍ය අபிසංකාර අපුඤ්ඤාවි සංකාර ආනිඤ්ඤාවි සංකාර ගැන අවබෝධයක් ඇති කර ගන්න ඕනේ. ඒ චතුරාර්ය සත්‍ය ධර්මයේ නොදන්නාකම කියන අවිද්‍යාව නිසානේ. හැබැයි ඔබට ලෞකික සම්මාදිට්ඨිය ඇති වුණොත් ඒ කියන්නේ යම් දවසක මගපල්ලාභයක් වෙනකන් ඔබට ඇති වෙන්න ඕන කියන ආර්යස්ථායක මාර්ගයේ තියෙන නිවැරදි සම්මාදිට්ඨිය නිවැරදි දැක්ම ඇති වුණොත් ඔය පින්වතුන් නිවන අරමුණු කරගෙන සබ්බපාපා සකරණං සියලු අකුසල් දුරු කරමින් කුසලස්ස උපසම්පදා බෝධිපාසක ධර්ම කියන කුසල් වැඩනවා. දන් දීම ඕන වෙනවා. රහත් පීනුවම් පානකම් ආයුස කියන කාරණාවට හේතු මේක. සීලය ඕන වෙනවා සතුන් මැරීමෙන් වැළකීම වගේ වකිනුත් ආයුස තීර්ථකාරය සාතිල නික්කම ප්‍රඥා ආදී ඔය හැමදේම ඕන වෙනවා ඒ නිවන් අරමුණු කරගෙන තමයි දසපාරමිතා තියෙන බුද්ධකාරක ධර්ම හින්දා සසර අරමුණු කරගෙන කරගන්න කුසලයන් වගේ නෙමෙයි නිවන අරමුණු කරගන්න කුසලයන්ගෙන් කල්නොයවා ඉක්මන් ප්‍රතිඵල ලබන්න පුළුවන් අපි කියමු දැන් ඔය ඇතුළේ ඉන්නේ අවුරුදු 50යි දැන් වයස අවුරුදු 50යි කියලා කොහොමද අවුරුදු 100කට කලින් මැරෙන්නේ පෑ තව අවුරුදු 50ක් ලැබුම් පුංචි කාලයක්නේ ඒකෙන් තව අවුරුදු 10කින් වේද 15කින් වේද 5කින් වේද 1කින් වේද 2කින් වේද 3කින් වේද තව දවසකින් මානේ වේද ඒක ඔය ඔය ඇත්තෝ රැස්කරගින් තියෙන කර්මාදී කරුණු මතින් සිදුවන දෙයක් එනිසා රහත් පීනුවම් පානකම් චතුරාර්ය සත්‍ය බෝධිය උදෙසා යන ගමනට කුසල යෝන වෙනවා කුසල කර්ම කරගන්න ඕන හැබැයි චතුරාර්ය සත්‍ය ධර්මයේ නොදන්නා කම නිසා රැස් කරගන්න කුසලිය සසර පැවැත්මට හේතු වෙනවා ලෞකික වශයෙන් නිවැරදි දැක්ම ඇතුවේ චතුරාර්ය සත්‍ය අවබෝධ ඥානයෙන් කෙලෙසුන් නැසීම උදෙසා ඇති කරගන්න දසපාරමී උපපාරමී පරමත්ත පාරමිතාදිය ඔය ඇත්තට තව පැයකින් හරි දවසකින් හරි සතියකින් මාසකින් හරි ඔබේ හේතු සම්පත් මොහුකුරා යන්නට යන කාලයේ තව ආත්මය ආත්ම භාවය ආත්ම භාව 10ක් 15ක් තව ඔබේ ආත්ම භාව 500ක් 5000ක් 5 ලක්ෂයක්ද හේතු සම්පත් මුහුරා යනකම් ඔය ඇත්තන්ට පාරමිතා ආදිය තමයි සුගති තැන්වල මගපල් ලැබී හැකි තත්ත්වයේ ඇති කරගමින් කටයුතු කරන්නේ මේ පටිච්ච සමුප්පාද ධර්මය අවබෝධ කරගත්තට පස්සේ ඔබ කරගත යුතු වෙන්නේ මග මග ඥාන දසන විසුද්ධිය මගනමක හරියට දැනගෙන විදර්ශනාව තවත් දියුණු කරගෙන එනකොට ඔය ඇත්තෝ දැන්
කරුණුකාරණා හොඳට දන්නා පිරිසක් විදිහට සතර මහා භූත රූප ධර්ම රූප උපදවන ධර්ම රූප උපදවන මහා භූත රූප හතරක් චක්කු විඥාන සෝත විඥාන ආදී විඥානය රූප වේදනා සංඥා සංකාර විඥාන විදියට පංච පාදාන ස්කන්ධේම කොහොමද වෙන්නේ කියලා හොන්ටටම දැන් දන්න පිරිසක් විදිහට ඒකේ තියෙන අනිත්‍ය දුක්ඛ අනාත්ම ධර්ම ඒ විදිහටම දකිමින් භාවනා කරන්න ඕන ටිකටම අන්න අපූර්වට ඔය ඇත්තන්ගේ චිත්තසන්තතිය දැන් වැඩි වැඩි ආපු සතර සතිපට්ඨානයේ සතර සම්‍යක් ප්‍රඥාමීර පංච ඉන්ද්‍රිය පංච බල බොජ්ජංග ධර්ම ආර්ය අෂ්ටාංගික මාර්ග අංග ඔය බෝධිපාසික ධර්ම දැන් ඔය ඇත්තන් මඟපල්ලාභී කරන්න පුළුවන් විදිහට අපූර්වට වැඩමින් එනවා මාර්ගසිත ඇති වෙන දෙන්න ඉක්මනට මාර්ගසිත උපදවාගෙන ඔබේ චිත්තසන්තති වල තියෙන ඔය කෙලෙසුන් අසන්න අඩුම තරමේ සෝවහන් මාර්ගයටවත් අද හිට පුළුවන් ඉක්මනකටපත් වෙන්න ඕනේ හැකිතාක් ඉක්මනට පුළුවන් ඉක්මනට සෝවහන් මාර්ගයටවත් ඔය ඇත්තෝ අද හිට හැකිතාක් ඉක්මනටපත් වෙන්නට අදිස්ථාන කරගන්නට ඕනේ ඒ සඳහා උතුම් භාවනා ධර්මයන් වැඩිය යුතු වෙනවා විදර්ශනා භාවනාවල උදයව්‍ය ඥානය ඇති කරගත්තාට පස්සේ තව ඉදිරියට ඔය ඇත්තෝ ත්‍රිභූමික සංස්කාර ධර්මම අරගෙන තමයි භාවනා වඩමින් කෙලෙසුන් අසන්නට කටයුතු කරගන්නට ඕනේ කරුණාවන්ත ගුණබර පින්වත්නි ඒ විදිහට උතුම් භාවනා ඒ කමටහන් ඔබට ලබා දුන්න ඔබ කළ යුතු විදිහ ගැන භාවනා වාක්‍ය ටික ඔය ඇත්තන්ට මම ගෲප් එකට ලැබෙන්න සලස්වන්නම් දැන් අභිධර්ම පත්‍රිකාවට යොමු අදට නියමිත අභිධර්ම පත්‍රිකාව පෙරලගන්න පරමාර්ථ ධර්ම අපි ඉගෙන ගත්තනේ පරමාර්ථ ධර්ම ඔක්කොම කීයක් තියෙනවද හතරයි සෝන්න ධ්‍යාන බලන්න චිත්ත චෛතසික රූප නිබ්බාන ආපෝ කියන්නේ චිත්ත චෛතසික රූප නිබ්බාන චිත්ත චෛතසික රූප නිබ්බාන මේ සිත් ඔක්කොම කීයක් තියෙනවද චෛතසික ඔක්කොම කීයද? 51යි. රූප 28යි. රූප 28යි. මේ සෙත් 89 ප්‍රධාන වශයෙන් අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මේ සිත් 89 අපිට ලෞකික ලෝකෝත්තර වශයෙන් ඒ වගේම මේක අපිට භූමි විදිහට තව හතරකට බෙදන්න පුළුවන්. ඒ තමයි කාමාවචර රූපාවචර අරූපාවචර ලෝකෝත්තර විදිහට මේකිනුත් කාමාවචරයක අපිට පුළුවන් ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදන්න සෝබන අසෝබන විදිහට මේකත් අපිට තව පුළුවන් සෝබන සිත් කාමාවචර සිත් 54 සෝබන සිත් 24 ඒ වගේම අසෝබන සිත් තිහාරගෙන අසෝබන සිත්තිය කොටස් දෙකට බෙදන්න පුළුවන් ඒ තමයි අකුසල සිත් 12යි අහේතුක සිත් 18යි කියලා අපි මේ වෙනකොට ඔය සිත්තිය ඉගෙනගෙන අවසන් මතකයි නේද හැමෝටම එතකොට අකුසල සිත් 12 කොටස් කීයකට බෙදන්නද 3කට කියන්න බලන්න සංඛ්‍යාව විදිහට ලෝභ මූල සිත් තුනකට කියන්න බලන්න අකුසල සිත් අහේතුක අකුසල විපාක සිත් 7යි අහේතුක කුසල විපාක 8යි අහේතුක ක්‍රියා සිත් ඉතාමත්ම හොඳයි එතකොට දැන් අද අපි ඉගෙන ගන්න හදන්නේ
කාම සෝපන සිත් 24 මේක හරිම වටිනවා මොකද අර අකුසල සිත් 12 ඔය ඇත්තන්ට වැඩිපුර ඇති වෙන්න පුළුවන් සිත්නේ දවසකට ඒ ඇතිවන හැම අකුසලයකටම ඔබේ කැත ඔබේ දුප්පත්කම ඔබේ ජීවිතයේ සරහටෙන ප්‍රශ්න කරදර ඔය ඇත්තන්ගේ සහ දූ දරුවන්ගේ සහ ඔබේ පවුල් පරපුරට අදාළව ඇතිවන හැම ගැටලුවක් ඔබේ ආයුෂ අඩුවි ඔයාටගේ ජීවිතයේ බලපාන හැම කරදරයක් ප්‍රශ්නයකටම හේතුව වෙන්නේ ඔය අකුසල සිත් 12. ඔය ඉගෙනගත් අකුසල සිත් 12 ඔබට එකසුළු මොහොතක්වත් ඇති වෙන්න දෙන්නම එපා. ඇති වුණොත් ඒ අකුසල ජවනවලට මෙලවටත් ඔය නාම රූප වලට විපාක හම්බ වෙනවා. ඊළඟ භවයටත් හම්බ වෙනවා. කවදාය දවසක රහත් පීනුවන් පාන කම හම්බ වෙනවා හරියට දැන් ඔබ මෙහෙම ජීවත් වෙනකොට පෙර භවයේ කලින් භවවල ඔබට ඇති වුණු කීන්ති ඇඹල විපාක දැන් විඳින බව වගේ ඔය ඇත්තන්ට කාමයන්ගේ විපාක දැන් විඳනා වගේ ඉරිසියා මාන ආදී විපාක විඳනා වගේ කාට හරි බැන පීවකේ රණ්ඩු සරු අලු මේවා විපාක දැන් විඳනා වගේ ඔය ඇත්තන්ට ඇති වුණු හැම අකුසලයකම විපාක දැන් ඔය ඇත්තන්ගේ ජීවිතයේ සදහට ප්‍රශ්න කරදර පීඩා විදිහට එනවා වගේ දැන් ඔය ඇතිවනොත් අකුසාසෙත් ඒවත් අනාගතයේ යම් දවසක රහත් පීනුවම් පාන ඔබ ප්‍රමාද වෙවි කොක්මන කාලය සසර ඉන්නවාද එතෙක් කාලයක් විපාක හම්බ වෙනවා ඒක නිසා අකුසාසෙත් 12 අයින් කර ගන්න ඕනේ හැබැයි අද ඉගෙන ගන්න හදන සිත් 24න් මුලින්ම එන සිත් 8 නම් ඔය ඇත්තඟ ජීවිත පුතුම තරම් සැපවත් කරවනවා පාඩම් පෙරල ගන්න කාමසෝබන සිත් 24 සිත් 89න් සිත් 54ක්ම කාමාවිචර සිත් කියලා දැන් ඔයත් දන්නවනේ සිත් 89න් සිත් 54ක්ම කාමාවිචර හි ඒ සිත් 54න් අසෝබන සිත් 30 කලින් ඉගෙනත් ගත්තනේ දැන් මේ 54න් තව අපට ඉතුරු වෙලා තියෙන සිත් 24යි ඒ සිත් අපි හඳුන්වන්නේ काम सोबने हित के लिए कट हित वाती है नवा सोबने विधिये टा सोबने विधिये टा भी हित बेदे नवा चाहिए सिक्का पनास दिकाप के लिए किन्हें गायता ने वो ये चाहिए सिक्का पनास दिकी ती है नवा सोबने साधा ने किया ला चाहिए सिक्का विसिपहा वो ये चाहिए सिक्का विसिपही ती है नवा सोबने चाहिए सिक्का विसिपही ती है नवा सोबने साधा ने किया चाहिए सिक्का दहन आवया ඔය චෛතසික 19 යෙදෙන හිත් අපි වින් කරනවා සෝබන හිත් කියලා. ඔය චෛතසික 19 යෙදෙන්නේ නැති හිත් අපි හඳුන්වන්නේ අසෝබන සිත් කියලා. දැන් මේ සිත් 24ෙම ඔය චෛතසික 19 යෙදෙනවා. ඒ නිසා මේවා කාම සෝබන සිත්. එතකොට සෝබන චෛතසික 19 යෙදෙන සිත් වලිනොත් काम भूमि अतिवन सित विसि हतराय काम सोबन सित अनित्वा रूप भूमि अरूप भूमि वल अतिवन हित इतकोट मे काम सोबन सित विसि हतरम सहेतुकाय हेतु कीन नमिं हंदुन्वन चैतसिक हयें तुनक मे काम सोबन सित विसि हतरे गलेपिन विधियत तुनक विधियत हो देकक विधियत हो यदेनवा සෝබන කියන නමින් හඳුන්වන මේ සිත් 24 යෙදෙන හේතු තුන තමයි අලෝභය අදෝසය අමෝහය කියලා කියන්නේ අලෝභය අදෝසය අමෝහය අලෝභය අදෝසය අමෝහය කියලා කියන්නේ අමෝහය නැතිව අලෝභය අදෝසය කියන හේතු දෙක විතරක් යෙදෙනොත් හිත් අපි එක හඳුන්වන්නේ දිහේතුක කියලා. දැන් කෙනෙක්ට මගපල් ලබන්න පුළුවන් බැරි විදිහට වර්ග කරනවානේ අපි දැන් උපත් ලැබලා ඉන්න විදිහ හැටියට ඊළඟ භවයට ඒක වෙනස් වෙන්න පුළුවන්. දැන් ගෙම්බෙක් වෙලා ඉපදලා හිටිය මණ්ඩුක ඊළඟ භවයේ දෙවි කෙනෙක් වුණා ඒ නිසා එයාට මෙතනින් ගෙම්බා වෙලා මැරිලා දෙවි කෙනෙක් වුණු ගමන්ම ඒ දිහේතුක උපතක් හින්දා ඒක නට මගපල් ලබන්න පුළුවන්කම ලැබුණා. ඒ වගේ දැන් කෙනෙක් දිහේතුක නම් මගපල් ලබන්න බැරි වුණාට දැන් ධර්මයේ හැසේලා දිහේතුකම තිහේතුක කමක් කරගත්තොත් ඊළඟ භවයේ එයාට
මඟ පලබන්නට පුළුවන්කම තියෙනවා. බැරි වුණොත් බැරි වෙන්නේ කෙලෙස් වලින් හිත පුරවාගෙන කර්ම අනුතුරු වලට මුහුණ දීලා විපාකන්තුරු එහෙම ලැබෙමින් ඕවා වුණොත්. එතකොට අලෝභයේ අදෝසේ අමෝහයේ කියන හේතු තුනෙන් අලෝභයේ අදෝසේ විතරක් තියෙන හේතු සිත් ටික දිහි හේතුක සිත්. මේ සිත්වල යෙදෙන්නේ කුසල හේතු විතරයි. මේ අපි මේ කතා කරන සිත් 24 කාමසෝබන සිත්වල යෙදෙන කුසල හේතු විතරයි. අකුසල හේතු යෙදෙන්නේ අපි කලින් ඉගෙනගත් අකුසල සිත්වලට. මේ ලෝකේ තියෙනවා නම් මොකක් හරි අකුසලයක්. ඒක වෙන්නේ අර අකුසල සිත් 12න් විතරමයි. කුසල හේතු අකුසල හේතුන්ට වඩා බොහෝම බලවත්. කුසල හේතු අකුසල හේතු වලට වඩා ගොඩක් බලවත්. තදංග පහනේ කියන්නේ අලෝබාදී කුසල් ලංගයකින් ලෝබාදී අකුසල් ලංගයන් දුරු කිරීම. තදංග ප්‍රහාණය කරමින් අකුසල් හේතු මර්ධනය කරන්නට මේ කුසල් සිත් වලට ශක්තිය ලැබෙන්නේ කුසල හේතු හින්දා. ඔය ඇත්තන්ගේ හිතේ ඇති වුණොත් මම මෙයාට බනින්න ඕන. මෙයා මගේ හිත සිද්දුවා. මම මෙයාට ගහන්න ඕනේ. මම මෙයා තැලින්න ඕනේ. මම මෙයාට බොරුවක් කියන්න ඕනේ. මම මෙයාට මේ දේ කරන්න ඕන. ඔය විදිහට ඒ ඇති වුණොත් අකුසල හේතුවක් ඒක පින්වත්නි අකුසල සිත් 12 ඇති උනේ. ඒක එහෙම එකක් ඇති වෙනකොටම ඔය ඇත්තෝ නෑ මේ මේ මට කේන්ති ගියා කේන්ති ගියේ එක අකුසල හේතුවක් නෑ මං ඉක්මන්ටම ද්වේෂී නැති කරගෙන මෛත්‍රී ඇති කර ගන්න ඕනේ කියලා ඔබ මෛත්‍රී හිත ඇති කර ගන්නවා. එතකොට අර සිත චිත්ත සන්තතිය තුල අර අකුසල සිත ඇති වෙනකොටම ඔය පින්වතුන් කුසල් සිත් වලින් අකුසලේ නැති කරලා කුසල් ඇති කර ගන්නවා. ඒක තදංග ප්‍රහාණය. ඒතර අකුසලේ කුසලේ බලේ නැති කර ගත්තා. නැති කරගෙන ඔන්න ඊට පස්සේ මෛත්‍රියෙන් පුරුදු කරගෙන යනවා. ඔය ඇත්තන්ට මේ ජීවිතේ ඉතිරි කාලයත් මේ ඔය ඇත්ත ප්‍රමාද වුණොතින් තව බව කීපයක් හරි යන්න සිද්ධ වුණොත් මගපල ලබන ඉති කාලයක් අර ඇතුන් මෛත්‍රී හිත වලට තමයි ඔය ඇත්තන්ට ආහාර පාන ඉඳුන් හිටුන් ආදී සසරේ යහපත් සැප සම්පත් ටික ලැබෙන්නේ. එතකොට පින්වත්නි මේ අපි කතා කරන කාමසෝබන සිත් කොටස් තුනකට බෙදන්න පුළුවන්. සෝබන චෛසික 19 යෙදෙන කාම භූමියේ සිත් 24 කාමාවචර මහා කුසා සිත් 8යි කාමාවචර මහා විපාක සිත් 8යි කාමාවචර මහා ක්‍රියා සිත් 8යි කියලා බෙදන්න පුළුවන්. මේක මේ එකම මුත්‍රණේ වෙලා පොඩ්ඩක් ඒක නිවැරදි කරගන්න. කාමාවචර ඔව් වැරදීමක් වෙලා තියෙනවා. ඒක නිවැරදි කරගන්න එන්නේ කුසල් විපාක ක්‍රියා කියලා. කුසල් සිත් 8යි විපාක සිත් 8යි ක්‍රියා සිත් 8යි. කාමාවචර මහා කුසල සිත් 8යි කාමාවචර මහා විපාක සිත් 8යි කාමාවචර මහා ක්‍රියා සිත් 8යි. කාමාවචර මහා කුසල සිත් 8යි කාමාවචර මහා විපාක සිත් 8යි කාමාවචර මහා ක්‍රියා සිත් 8යි. ඒ විදිහට 8 වරක් 3 24යි. කාමාවචර මහා කුසල සිත් 8 සෝමනස සහගත ඥාන සම්පයුත්ත අසංකාරික කුසල සිත. ඒක තේරුම සැප වේදනා සහිත නුවණ සමග යෙත්ම මෙහෙවීමක් නැති කුසල සිත. දෙවන හිත සෝමනස සහගත ඥාන සම්පයුත්ත සසංකාරික කුසල සිත. සැප වේදනා සහිත නුවණ සමග යෙත්ම මෙහෙවීමක් ඇති කුසල සිත. තුන්වන සිත සෝමනස සහගත ඥාන විප්පයුත්ත අසංකාරික කුසල සිත. සැප වේදනා සහිත නුවණ සමග යෙදුන් නැති නුවණ නැති මෙහෙවීමක් නැති කුසල සිත. සෝමනස සහගත ඥාන විප්පයුත්ත සසංකාරී කුසල සිත. සැප වේදනා සහිත නුවණ සමග යෙදුන් නැති මෙහෙවීමක් ඇති කුසල සිත.
උපේක්ඛා සහගත ඥාන සම්පයුත්ත අසංකාරී කුසාසිත මැදහත් වේතනාසයත නුවන් සමග යෙත්න මෙහෙවීමක් නැති කුසාසිත උපේක්ඛා සහගත ඥාන සම්පයුත්ත සසංකාරී කුසාසිත මැදහත් වේතනාසයත නුවන් සමග යෙත්න මෙහෙවීමක් ඇති කුසාසිත උපේක්ඛා සහගත ඥාන විප්පයුත්ත අසංකාරී කුසාසිත මැදහත් වේතනාසයත නුවන් සමග නොයතුණු මෙහෙවීමක් නැති කුසාසිත උපේක්ඛා සහගත ඥාන විප්පයුත්ත සසංකාරී කුසාසිත මැදහත් වේතනාසයත නුවන් සමග නොයතුණු මෙහෙවීමක් නැති කුසාසිත ඥාන සම්පයුත්ත කියන්නේ අමෝහේ නැත්තන් නුවන් යෙදෙනවා කියන එක ඥාන විප්පයුත්ත කියන්නේ අමෝහේ නැත්තන් නුවන් යෙදෙන්නේ නැහැ කියන එක එකක් ප්‍රඥාව යෙදෙන හිත් ප්‍රඥාව නොයෙදෙන හිත් මේ වගේ සිත් අටක් තියෙනවා කියන බලන්න ඔය ඇත්ත පාලියෙන් විතරක් කිය සිත් අට පළවෙනි එක සෝමනස සහගත ඥාන සම්ප්‍රයුක්ත සංකාරක කුසල්සිත තුන සාගත ඥාන සම්ප්‍රයුක්ත සසංකාරික කුසල්සිත උපේක්ඛා සාගත ඥාන විප්පයුත්ත අසංකාරික කුසල්සිත අට උපේක්ඛා සාගත ඥාන විප්පයුත්ත අසංකාරික කුසල්සිත බොහොම හොඳයි ඔය සිත් අට කටපාඩම් කරගන්න අකුසල් එහෙම නැත්නම් පාප ගති ඔබේ චිත්ත සන්තතිය තියෙන්න පුළුවන් කීන්තියේම රාගය ඊර්ෂ්‍යාව මානය තණ්හාව මෝහය ලෝභය දීසය දිට්ඨිය මේ ආදී හැම විදියකීම පාප ධර්ම වලට ලැජ්ජාවක් නැතිකම් බයක් නැතිකම් ඔය හැම පාප ගතියක්ම නසන හින්දා තමයි අපි කුසල් කියලා කියන්නේ අකුසල් කියන්නේ පාප ගති ඇති කරනවා කියන එකට කුසල් කියන්නේ මේ පාප ගති නසනවා කියන එක මේ කුසල්සෙත් අටෙන් කෙරෙන්නේ පාපගති නසමින් හොඳ ගති චිත්තසන්තතිය තුල ඇති කරන හින්දා හොඳ යහපත් දේවල් මේ සිත් වලින් කරන්නේ අර පාපගති නැති කරලා හොඳ ගති චිත්තසන්තතිය ඇති කරලා තියෙන හින්දා මෙලුවටත් මේ නාම රූප ධර්ම වල අනාගතයේ යම් තාක් කාලයක් පවතිනවාද ඒ තාක් කාලයක්ම පරලොවටත් දෙලොවටම යහපතක් ඇති කරවන හොඳ යහපත් විපාක ලබා දෙන කුසල්. එතකොට මේකෙන් කරන වැඩ කීපයක් අපිට කියන්න පුළුවන්. ලෝභ දේශ මෝහ කියන අකුසල මූලයන් හින්ද ඇතිවන පාපතරම මැඩපවත්තා යහපත් මඟකට පමුණුවනවා. ඔය ඇත්තන්ගේ හිතේ ලෝභයේ දේශයේ මෝහයේ ඇතිවෙනවා කියන හුදකලා තනිවම ගසාගෙන යන ඔය ඇත්තන්ට දැන් අවුරුදු 50ක් 30ක් 10ක් 15ක් අඹසැමියන් හිටියට දූ දරුවන් හිටියට නෑ හිත මිතුරන් හිටියට ඒ ඔක්කොම අත්හැරලා තන් තනියම යන්න වෙන අනාගත ගමනටත් මේ ඉස්සරහට ජීවත් වෙන කාලයේදී ඔබට ඇති වෙන්න පුළුවන් නරක ප්‍රතිඵල බලක් වන්න යහපත් ප්‍රතිඵල ලබා දෙන්න හොඳ යහපත් මඟකට පමුණවන්න පුළුවන් මෙන්න මේ අලෝබදු සමූහ කියන කුසල මූලයන් තියෙන හිතවලට දිව්‍ය ලෝකාදී කාම සුගතිවල ප්‍රතිසන්දිය ලබා දෙන්න පුළුවන් හොඳට පින්දහම් කරමින් හිටිය ඇත්තෝ මානින්මතු දුගති උපදිනවා ඒකට හේතුව මොකද්ද කියලා බැලුවොත් ඒ ඇත්තන්ගේ මානසන්න හිතේම නරක් වෙලා යන්නේ අකුසල් බලපාලා සමහර වෙලාවට බරපතලම අකුසල් නැති වුණත් ඒක ආනන්තරේ පාප කර්ම වගේ වකරගත නැති වුණත් අනිත් අකුසල කර්ම කරගනිමින් හිටිය උදවිය මැවුනට පස්සේ සුගතිය උපදලා ඒකට හේතුව මොකද්ද කියලා බැලුවොත් මෑන වෙලාවේදී හරිය ධනංජාන බමුණන්ගේ හිත යහපත් පැත්තට ගත්තා වගේ කලණ මිතුරෙක් විසින් හිත කුසලයේ යොදවලා සුගතිය උපත් ලැබවලා
එතකොට දිව්‍ය ලෝකය වගේ කාම සුගතිවල ප්‍රතිසන්දිය ලබා දෙන්න පුළුවන් මෙන්න මේ කුසාසිත වලට ඔබ පුරුදු කරන්න ඕනේ මෙන්න මේ කුසාසිත ඔබ පුරුදු නොකල යුත්තේ අයින් කල යුත්තේ ඉවත් කල යුත්තේ අහලකටවත් ලං වෙ නැදින්න හොඳ නැත්තේ අර ඉගෙනගත් අකුසාසිත වලහා හැබැයි ඔබ හොන්ටට පුරුදු පුහුණු කර ගන්න ඕනේ දියුණු කර ගන්න ඕනේ මෙන්න මේ ඉගෙන ගන්න අට මේ අතින් ඔය ඇත්තන්ව ඊළඟ භවවල දිව්‍ය ලෝකවල මනුස්ස භූමියේ කාමසුගති හතේ කොහේ හරි උප්පත්ති ලබා දෙන කාමසුගති හතක් තියෙනවා ඔක්කොම කාම භූමි 11ක්නේ නරක තිරිසන් ප්‍රේත අසුර කියලා අපාය හතරකුයි දැන් ඔය කුකුලේ කෑ ගහන වැවුනේ ඇයිද මේ තිරිසන් අපායට එතකොට නරක තිරිසන් ප්‍රේත අසුර කියන මේ සතර අපායයි මනුස්ස ලෝකයේ දිව්‍ය ලෝකය කියන මේ භූමි වලින් දිව්‍ය ලෝක හයක් තියෙනවා චාතුරු මහරජකේ තාවතින්සේ යාමේතු ස්තේ නිර්මාරතේ පහණින් මෙත වසවාතිය කියලා ඔය මනුස්ස ලෝකයේ දිව්‍ය ලෝක හයයි තමයි කාම සුගති වෙන්නේ අනිත්‍ය කාම දුගති මේ 11 එතකොට මේ කාම සුගති හතේ උප්පත්තිය ලබා දෙනවා මේ සිත් වලින් ආවේශ වානේ සැපේ බලේ ප්‍රඥාව දෞහික සැප සම්පත් ඉතා ඉහිරීම ලබා දෙනවා ඔය ඇත්තන්ට ආවේශ ලැබෙන්නේ අකුසසිත් 12 අකුසසිත් 12 කරන්නේ ආවේශ වානේ සැපේ බලේ ප්‍රඥාව ආදී නැති කළ දානවා හැබැයි මේ කුසසිත් අට පුරුදු පුහුණු කරගෙන මේ අනුව ජීවත් වෙනකොට ආවේශ වානේ සැපේ බලේ ප්‍රඥාව ආදී ඔක්කොම ලෞකික සැප සම්පත් ඔබට ලැබෙනවා සියලුම යහපත් හොඳ විපාක ලබා ගන්න ලබා දෙන්න පුළුවන් ශක්තිය මෙන්න මේ කුසල කර්ම කරද්දී මේ කුසාසෙත් හින්ද පහළ වෙනවා දන් දීම සිල් රැකීම භාවනා කිරීම වතාවත් කිරීම ධර්මයේ ඇසීම ධර්මයේ කීම පින් පැමිණවීම මේ වගේ හැම කුසස් කුසලයක්ම කෙරෙන්නේ මේ කුසාසෙත් අටෙන් සෝමනස සහගත උසස් කුසල කර්මයක් ඇති වෙන්න නම් සද්ධාවෙන් දන් දීමට කැමති කෙනෙකුට එයට ගැළපෙන දාන වස්තුවක් ලැබීමත් දාන වස්තුව පිළිගැනීමට සුදුසු ගුණවතෙකු ලැබීමත් දන් දෙන්නට සුදුසු කාලයේ පැමිණීමත් යෝගී ස්ථානයක් ලැබීමත් උපකාර පිණිස කල්යාණ මිත්‍රයන් ලැබීමත් පිරිසුදු සම්‍යක් දෘෂ්ටිය ඇති බවත් ප්‍රතිග්‍රාහකයාගේ ගුණ දැනීමත් දන් දීමේ ආනිසංස දැනීමත් සෝමනස සහගත මහා කුසල විපාක සිතකින් ප්‍රතිසන්දිය ලබා සිටීමත් කියන හේතු තියෙන්න ඕන මේක හරි වැදගත් නැණ සෝමනස සහගත උසස් කුසල කර්මයක් වෙන්න නම් මෙන්න මේ කිව්ව ටික ඕන වෙනවා දැන් ඔබ දැකලා ඇති අභිධර්ම මෙහෙම දන්නා ස්වාමින් වහන්සේලා යම් යම් පින්කම් කරන උදවියට හිත්සේ කැමති විදිහට ඒක උපනිමව කරගන්න කටයුතු සලස්සලා දෙනවා පුළුවන් තරම් අර පිරිසත් එක්ක කතා කර කර පිරිස එකතු කරගන්න කියලා කියනවා නමුත් ඒ පිරිසත් එක්ක කතා බස් කර කර අර ඒ විදිහට තමන්ගේ හිත පීඩාවට පත්න දේශාදී ඒකවන මතුවන අකුසල සිත් 12 මොන විදිහෙන්වත් ඇතිවන තත්ත්වයට ඉඩ දෙන්නේ පුළුවන් තරම් කල්‍යාණ මිත්‍ර පිරිසක් එක්කම කටයුතු කරන්න මේ කෙනාගේ මේ අදහස් ඔබේ මේ සද්ධාව හානි කරයි මේ කෙනාගේ මේ සිටිවිලි මේ ඇසුර ඔබට මේ විදිහට බලපායි ওই විදිහට මඟ පෙන්නනවා එහෙම කරලා දෙන්නේ එහෙම පෙන්නන්නේ ඔය ඇත්තන්ට දෙලොවටම උසස්ම ප්‍රතිඵල ගන්න ඉතාම සුළු කාල සීමාවක් සැදී ඉන්න මේ මනුස්ස ජීවිතේ අවස්ථාව දෙන්න ඕන හින්දා එතකොට ඔය ඇත්තන්ට හොඳ ප්‍රතිඵල ලබන්න සෝමනස්සහගත උසස් කුසල කර්මයක් වෙන්න සද්ධාව ඕන වෙනවා සද්ධාවෙන් දන් දෙන්න කැමැති කැමැත්තත් ඕන වෙනවා තමන් සන්තකයේ දුක් විඳලා උපයාගත්තේ ඒ දේ තව කෙනෙක්ට දෙන්න තරම් තමන්ට හොඳ හැකියාවක් තියෙන්න ඕන ඒ දාන වස්තුව පිළිගන්න සුදුසු ගුණවතෙක් වෙන්න ඕන ප්‍රතිග්‍රහකයන් වහන්සේ ගුණවතෙක් වෙන්න ඕනේ ගුණවත්කම තියෙන්නත් ඕනේ ඉල්ලීමකින් තොරව දෙන්න පුළුවන් විදිහට අර කෙනාගේ කුසලයන් තියුණු වෙන්නත් ඕන දන් දෙන්න සුදුසු කාලයේ පැමිණෙන්නත් ඕනේ යෝගී ස්ථානයක් ලැබීමත්
උපකාර පිණිස කල්යාණ මිත්‍රයන් ලැබෙන්නත් ඕනේ. කලණ මිතුරන්ම ඒ කියන්නේ හැම වෙලාවකම තමන්ගේ හිත මොන විදියකින්වත් කිලිටි වෙන්න දෙන්නේ නැති පුංචි යම් කිසි රුස්සන් නැති කවුණක් ආවත් ඉක්මනට මේ ඒක යටපත් කළා දාලා අර චිත්තසන්තතිය කුසාසිත අතර අතරමැද අකුසාසිත ඇති වෙන දෙන්නේ නැති වෙන්නත් ඕන හිතන ඔබ සිල් ගන්නවා. දැන් සිල් සමාදන් වෙලා උදී හවස සිල් පවානේ කරන කම්ම බැලුවාම අතරමැද කාලෙත් කොච්චර අකුසාසිත ඇති වෙනවද? සමහර ඇත්තෝ ළඟ ඉන්න කෙනාගේ දහඩිය ගඳයි කියලා හරි අකුසාසිත ඇති කර ගන්නවා. බනිනවා, දොස් කියනවා. එහෙම නැති තරමටම අර රකින්න සීලයත් එක්ක මුළු මහත් කාලයෙම කුසල් බවට පත් වෙන්න ඕනේ. පිරිසුදු සම්‍යක් දෘෂ්ටි ඇති කර ගන්න, ප්‍රතිග්‍රහකයන් අසල ගුණ දැන ගන්නට, උන්දන් දීමේ ආනිසංස දැන ගන්න ඕනේ. සෝමනස් සහගත මහා කුසල විපාක හිතකින් ප්‍රතිසන්දිය ලබාගෙන ඉන්න ඕන. කුසාසිත සෝමනස්ස වීමට හේතු කලින් කිව්ව කවුණු වලින් යම්කිසි කවුණක් අඩු වුණොත් ඒ කුසාසිත උපේක්ඛා සහගත වෙනවා. මහා කුසාසිතට වේදනා විදිය සෝමනස් සහගත හෝ උපේක්ඛා සහගත වෙන්නේ මේ විදිහට. කුසාසිත ඥාන සම්පයුත්ත වෙන්නේ නුවණ නැත්තම් අමෝහේ කියන පඤ්ඤේන්ද්‍රිය තියෙද්දී. පඤ්ඤේන්ද්‍රිය නැත්තම් අමෝහේ යෙදුනොත් තමයි කුසාසිත ඥාන සම්පයුත්ත වෙන්නේ. ඔය ඇත්තන්ට පින්කම් කරනකොට සම්පූර්ණයෙන්ම ඥාන සම්පයුත්ත කුසාසිත මැති වෙන්නේ නුවණ යෙදුන් නැති හිත් ඥාන විප්පයුත්ත හිත් කුසාසිතක් ඥාන සම්පයුත්ත ඥාන විප්පයුත්ත වෙන්නේ නුවණ යෙදෙන විදිහටයි නුවණ යෙදෙන්නේ නැති විදිහටයි. ඥානය කියන්නේ ප්‍රඥාවට. ඥාන සම්පයුත්ත හිතක් කියන්නේ අමෝහය කියන ප්‍රඥාවයෙත්නොත් ඥානය කියලා කියන්නේ කර්ම හා කර්ම විපාක විශ්වාස කිරීම, හේතුඵල ධර්ම විශ්වාස කිරීම, ධර්මයේ අර්ථයන් හොඳහැට දැනීම, පාපයන්ගෙන් වැළකීමේ උපාය දැනීම කියන කාරණාවලට. ඥානය කියලා කියන්නේ ඔබ පින්කමක් කරද්දී ඔබට තියෙන්න ඕනේ තනි කරම කර්ම කර්මඵල විශ්වාස කිරීම. ඒකෙන් ඔබට ලැබෙන විපාක ස්වභාවය ගැන ඔබට පින්කමකින් ලැබෙන විපාක සම්බන්ධවයි අවධානය යොමු වෙන්න ඕනේ. ඒකට වියදම් කරන මුදල නෙමෙයි, කරන පින්කමේ ස්වභාවය නෙමෙයි. අපි කියමුකෝ කැලේට ගිහිල්ලා උගඬු කෑල්ලක් දැහැටි කෝට්ටක් අරගෙන ඇවිල්ලා ඒකයි සංඝරත්නයට පූජ කරන්න කියලා. හැබැයි ඔය ඇත්තන්ට ඇතිවන පූර්ව චේතනාවාදී අර දැහැටි කෝට්ට කඩා ගන්න ගෙනල්ල පූජ කරන්න ආසන්න වෙලාව දක්වා ඇතුණු සම්පූර්ණ සිත් ගොඩටම ඒ සිත්තර චේතනාවනේ. එතකොට සම්පූර්ණ සිත් ගොඩටම මුංචන චේතනාවාරය සංඝරත්නයේ දැහැටි කෝට පූජා කරපු කාල සීමාව තුළට අපර චේතනාවාරය කියන්නේ පින්කමෙන් පස්සේ ඔය ඇතු සතියක් මාසයක් අවුරුද්දක් ගිහිල්ලා හරි අරගෙන කල්පනා කරති. ඒකෙන් මේ පින්කමෙන් මේ වගේ කර්ම ලැබෙනවා, දන් දුන්නා දන් දුන්නේකින් ආයස ලැබෙනවා, සිල් රැක්කා සිල් රැක්කේකින් මේ ප්‍රතිඵල ලැබෙනවා. මේ විදිහට අර කරපු කුසල කර්මයට ලැබෙන ආනිසංස විපාක විශ්වාස කරමි. යම්තා කාලයක් පින්කමෙන් පස්සේ අර දැහැටි කෝට්ට පූජා කරපු එක සතියක්ද මාසයක්ද ජීවිත කාලෙමද මෙනෙහි කරන වාරයක් ගානේ කුසාසිත ඇති වෙනවා කියන්නේ කුසල ජවනයන්ට ඔය නාම රූප ධර්ම සැපවත්ත සෝපත්ත තියන්න පුළුවන් නිවන් දකින කම්ම. හරියට වමාරා අර බැලලියට කන්න දුන්නෝ අතීත සීවලී මහරහතන් වහන්සේ වගේ. එක අවස්ථාවක මුගලන් මහරහතන් වහන්සේ දිව්‍ය ලෝකයට වැඩම කළා. දිව්‍යාංගනාවිය විශාල ප්‍රමාණයක් ඉන්න මහා විශාල විමානවල මේ දිව්‍යාංගනාවියන් ඉන්නේ විමානවලට වැඩම කරලා අපි මුගලන් මහරහතන් වහන්සේ දේවතාවියන්ගෙන් අහනවා මෙච්චර සැප සම්පත් විඳින්න කරගත්ත පින් මොනවද කියලා. ඒ දේවතාවියන් කියන්නේ ඇඹරෙනවා. තුන්වෙනි පාර වෙනකම්ම අහනවා බැරිම තැන ඔවුන් කියනවා මම උක්දඬු කෑල්ලක් පූජ කළා, දෙඹර ගෙඩියක් පූජ කළා.
ඒ වගේ පුංචි පින්කමක් කරලා මෙච්චර සැප සම්පත් විඳ කියලා. එතකොට පින්කමක් කුඩාවට ලොකු වේදමක් නැතුව කළත් ලොකු වේදමක් ඇතිව කළා චේතනාව බලපානවා. හැබැයි කෙනෙක් අර වගේ උක්දඬු කෑල්ලක් දැහැටි කෝට්ටක් පූජා කළ බල සම්පන්න තිහීතුක සිත් ඇති කරගෙන පින්කමක් කරගෙන ඒකේ ආනිසංස උසස් විදිහට ලැබුවොත් තවත් කෙනෙක් වියදමක් ගොඩක් කරලා දැහැටි කෝට්ටු වගේ නෙමෙයි උසස්ම විදිහට මහා කැපකිරීමකින් විශාල වියදමක් කරලා ඒ විශාල වියදමත් එක්ක පූර්ව චේතනා මුංචන චේතනා අපර චේතනා වාරයේ බල සම්පන්නම කුසල් තියාගෙන හිත නරක කරගන්නෙම නැතුව දැන් නුවණැති ස්වාමීන් වහන්සේලා පුළුවන් තරම් පින්කම් කරන උදවියට කියනවානේ අනිත් ඇත්ත එක වැඩි කතාවට යන්න එපා මෙහෙම කළොත් හිත නරක වේ මෙහෙම වුණොත් අකුසාසිත ඇති වේ මෙහෙම වුණොත් ඔබට ඒක පාඩුවක් පුළුවන් තරම් කුසලය ගැන දන්න අවබෝධය තියෙන කේලං ආදී කියන්නේ නැති ඒ වගේ පිරිසක් එක්ක මෙන්න මේ විදිහට හිත රඳව ගන්න ඒක නිතර අපි නම් හැමෝටම කියනවානේ එතකොට අර කරන වියදමත් එක්ක හිත හොඳට බලවත් අලෝභ අදෝ සමෝහ කියන බල සම්පන්න කුසල හේතු ඇතුව කරගත්තු දෙහැටි කෝටි පූජා වගේ නෙමෙයි මේකෙන් ලැබෙන ප්‍රතිඵල ආනිසංස ගොඩක් හරියට පිරිඳිවච්ච මහරහතන් වහන්සේගේ චෛත්‍ය ප්‍රදාන වගේ වචන වලට පෙරලන්න බැරි තරම් අර තිහීතුක කුසල සිත් වලටත් ඒකල වියදම සහ ඒකල කැපකිරීම වලටත් උසස් ප්‍රතිඵල ගොඩාක් ලැබෙනවා ඥානේ නැත්තම් ප්‍රඥාව සමග යෙදුණු හිත තමයි ඥාන සම්පයුත්ත හිත. ඥානේ කියලා කියන්නේ කර්මී හා කර්ම විපාක විශ්වාස කිරීම. හේතුඵල ධර්ම විශ්වාස කිරීම ධර්මීය අර්ථයන් හොඳ හැටි දැනීම පාපයන්ගෙන් වැළකීමේ උපාය දැනීම කියන කාරණාවලට. එතකොට ඒක ඕන වෙනවා. කර්ම කර්මඵල විශ්වාස කිරීම හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද කියලා විශ්වාස කිරීම ඒ මතින් තමන්ගේ සසර ගමනේ නිවන් දකින්නකම් වැඩපිළිවෙල හදා ගන්න පුළුවන් වෙන්නේ ධර්මයේ අර්ථයන් හොඳ ඇති දැනීම පාපයන්ගෙන් වැළකීමේ උපාය දැනීම ඔය කාරණා තමයි ප්‍රඥාව කියන්නේ ප්‍රඥාවන්තයා නැත්තම් නුවණ නැත්තා කුසල කුසල දැනගෙන අකුසලයෙන් වෙන් වෙන්න උත්සාහ කරනවා ඒ කිනා තමන්ටත් අනුන්ටත් වෙන්නේ යහපතක් විදිහටම දකිනවා ඥානවන්තයා සසර දුක දැකලා ඒකින් අත මිදෙන්න උත්සාහ කරනවා ඒකිනා නිතරම නුවණින් විතරක් නෙමේ ගුණේන උසස් වෙන්න උත්සාහ කරනවා අන්න වැදගත්ම කාරණාවක් නුවණැති ඇත්තෝ කුසල් අකුසල් දැනගෙන අකුසලයෙන් වෙන් වෙන්න උත්සාහ කරනවා දැන් නුවණැති සංඝරත්නයේ එහෙම මොන තරම් පිරිසක් හිටියත් උච්චර හිටියත් බුදකලාව තන්නේ මින්නන උත්සාහ කරන්නේ නුවණැති ගිහි ඇත්තෝ පුළුවන් තරම් උත්සාහ කරන හුදකලා කමත්නේ තනි වෙන්නනේ ඒක චරියන් දල්ලං කයිදා නති බාලිය සහායතා චරංචී නාති කච්චී සේයසස මත්තන තමන්ට වඩා ಗುಣධර්ම වලින් වැඩි පිිරිස හෝ සමාන අය හෝ තමයි ඇසුරු කරන්න නැත්නම් තන්නේ මින්න ඕන ඒක කුසල කුසල දන්නා අය තමන්ගේ නාම රූප වලට හානියක් වෙන වැඩ කරන්නේ නැති හිස් දේවල් කතා කරන්නේම නැහැ කාලේ අපිට යවන්නේ නැහැ. ඉත අඩු වචන කීපයක් තුළ කටයුතු කරන්නේ. මං කියවන මේ පාඩම පටන් ගත්තේ අපි හරි සුවිශේෂී තැනක ඉන්න කියලා මේක හොතට හිතට ගන්න. ඔය ඇත්ත ඉක්මනටම තව සතියකින් හරි කමන්නේ නැහැ. දවසකින් හරි කමන්නේ නැහැ. මකපා ලබන්න ඕන ඔබට පුළුවන් ඒක කරගත යුතුයි. ඒකද මේ ධර්මයේ දැනගන්න වෙනවා. බුදුරජාණන් වහන්සේට විතරයිනේ අපිට ධර්මයේ උගන්වන්න පුළුවන්. ඒ කියලා දුන්න දහමනේ අපි සංගතත්න ඔය ඇත්තන්ට කියලා තියෙනවා. ඒතර කුසල අකුසල දැනගෙන අකුසලේ වින් වෙන උත්සාහ කරනවා. ඔවුන්ගෙන් තමන්ටත් අනුන්ටත් වෙන්නේ යහපතක්. ඥානවන්තයා සසර දුක දැකලා ඒකෙන් අත මිදෙන්න උත්සාහ කරනවා. ඒකිනා නිතරම නුවණින් විතරක් නෙමේ ගුණේන උසස් වෙන්න කටයුතු කරනවා. ඔබ සසර දුක දකින්න ඕනේ. ඔය ඇත්තෝ ළමා වයසදී තිබුණු හැමදේම අත්හැරලා ඇවිල්ලා
යාළු හිතමිතුරු මොනවත් ඔබට නැහැ. ඔය ඇත්තන්ට මේ ජීවිතේ තත්ත එන වෙනව ඒ නිසා ඔය ඇත්ත සසර දුක දැකලා සසර දුකින් අත මිදෙන්න උත්සාහ කරන්න ඕනේ. නුවණින් වගේම ගුණී ගුණධර්ම වලට උසස් වෙන්න ඕනේ. ලෞකික දේවල් දන්නා උගත්ත නැත්තා නුවණැත්තු කියලා සාමාන්‍යයෙන් කියනවනේ. මෙයා විද්‍යාත්මක යා නොතන්න දෙයක් නැහැ. මෙයා මේ අභ්‍යවකාශ ගගනගාමීක යා නොතන්න දෙයක් නැහැ. මෙයා ආර්ථික විශේෂඥයෙක්, මෙයා ගණකාධිකාරිවරයෙක්, මෙයා නොතන්න දෙයක් නැහැ. ඔහොම කියලා ලෝකයා මේ ලෞකික දේවල් දන්න කට්ටිය උගත්තු කියලා කිව්වට, මෙයා දේශපාලන විශ්ලේෂකයෙක්, මෙයා සමාජ විද්‍යාඥයෙක් එහෙම කිව්වට ඒ අයගෙන් තමන්ටත් අනුන්ටත් යහපතක් වෙන්නේ නැත්නම් අයහපතක් නම් වෙන්නේ ඒ ඇත්තන්ගේ ඒ දැනුම ඒ නුවණ කුසාසිතේ ඇතිවන නුවණ නෙමෙයි. ඒක එයාටත් අනුන්ටත් දිගුල්ලටම අයහපතක්. සමහර කට්ටිය කර්ම කර්මඵල විශ්වාස කරන්නේ නැතුව යහපත් කටයුතු ගොඩක් කරනවා. කර්ම කර්මඵල විශ්වාසයක් නැහැ ගෙවල් දරුවල් හැප්ලා දෙනවා. ආදරයෙන් සෙනෙහසින් අපුප්පස්ථාන කළ රැක බලා ගන්නවා. යාන වාහන ඇඳුම් පැළඳුම් අරන් දෙනවා. කර්ම කර්මඵල විශ්වාස කරන්නේ නැතුව මේ නාම රූප ධර්ම ගැන අවබෝධයක් නැතුව ඒ කරගන්න යහපත් කටයුතු වලින් ඒ ඇත්තන්ට සිද්ධ වෙන්නේ දි හේතුක කුසල්. ඇති උනේ දි හේතුක ඥාන විප්‍රයුක්ත කුසාසි. එතකොට දි හේතුක විපාක තමයි ඒ ඇත්තන්ට ලැබෙන්නේ. ප්‍රඥාව තියෙන්න නුවණ ලැබෙන දේවල් පෙර ජාතිවලදී කරගෙන ඉන්න ඕන. ප්‍රඥාව ආවට ගියාට ලැබෙන්නේ නැහැ. ප්‍රඥාව ලැබෙන්නේ අනිවාර්යයෙන්ම ධර්ම විදී ඉගෙන ගන්න ඕන. එතකොට ප්‍රඥාව ලැබෙනවා. ධර්මයේ අනිත්‍යයට කියලා දෙන්න ඕන. ඔබ මේ ඉගෙන ගන්න අභිධර්මයේම අනිත්‍යයට කියලා දෙන්න ඕනේ. ධර්මදේශකයන් වහන්සේලාට සලකන්න ඕනේ. ධර්මයේ ඉගෙන ගන්න අයට උදව් කරන්න ඕනේ. නිවැරදි ශිල්ප ශාස්ත්‍ර දැනගන්නට ඕනේ. ඒ ශාස්ත්‍රයන් ඉගෙන ගන්නට ඕනේ. මේ වගේ කුසලයන් කරලා නිවන අරමුණු කරගත්ත ප්‍රාර්ථනාවකුත් තියෙන්න ඕනේ. මම මේ ධර්ම විනි ඉගෙන ගත්ත ධර්මයේ කියලා දුන්න ධර්මදේශකයන්ට සැලකුවා, ධර්ම ඉගෙන ගන්න අයට උදව් කළා, මේ විදිහට උතුම් කටයුතු වලින් මට නිවන අරමුණු කරගෙන නිවන් දකින්නට කල්නොයවා, නිවන් දකින්නට මේ හේතු උපකාරක හේතු සම්පත් වේවා. ඒ වගේ ප්‍රාර්ථනාවකුත් තියෙන්න ඕන. නුවණ මුහුකුරා යන තත්ත්වයට පත් කරගන්න කටයුතු කරගෙන තියෙන්නත් ඕන. දාන සීල භාවනා වගේ පින්කම් කරනකොට හිත ලෝභ දේශ මෝහයන්ගෙන් වැසීමට ඉඩ දෙන්නත් හොඳ නැහැ. කුසල කරද්දී කුසලයේ කරන්න කලිනුත් ඒ කුසලයේ කළාට පස්සෙත් කුසලයේ කරමින් ඉද්දිත් ඉතා පිරිසිදු කුසාසිතම ඇති කරගන්නට ඕනේ. ඔය කිව්ව කරුණු සම්පූර්ණ වුණාම ලැබෙන්නේ උත්කෘෂ්ඨ ඥාන සම්ප්‍රයුක්ත කුසාසිත. අන්න එහෙම ඇති කරගන්න ඕන. ඥාන සම්ප්‍රයුක්ත කුසාසිතක් ඇති වෙන්නේ මෙන්න මේ කවුරු ඕන. ති හේතුක මහා විපාකසිතකින් ප්‍රතිසන්දිය ලැබීම, සද්ධා ආදී ධර්මයන් මේදීම, අකුසලයන්ගෙන් ඈත් වීම, නුවණ වැඩෙන කටයුතු කිරීම, මෙන්න මේ කවුණු තියෙන්නට ඕනේ. ඕකෙන් එකක් හරි අඩු වුණොත් ඥාන විප්‍රයුක්ත සිත් තමයි ඇති වෙන්නේ. මේ විදිහට පින්වත්නි, කර්ම කර්මඵල විපාක දෙන විදිහ ගැන නුවණින් යුක්තව මෙනෙහි කරන්න බැරිව සමහර කට්ටිය පුරුද්දට මාසික පේරුදානේ දෙනවා. පුරුද්දට තමන්ගේ බත්පතින් බත්මිතා සත්තු උණ්ඩ දෙනවා. කර්ම කර්මඵල විශ්වාස කිරීමක් නේ බඩගින්නයි බඩගින්න නිවෙන්න මන් දීලා දානවා කියලා සමහරුන් කරන්නේ. සමහරුන් සිල් සමාදන් වෙන පුරුද්දට වගේ කර්ම කර්මඵල විශ්වාස කිරීමක් නැහැ. මල් පූජා කරන විවිධ පූජාවන් පවත්වනවා. මේ වගේ පින්කම් ආදිය කරනකොට ඇතිවෙන ඥාන විප්‍රයුක්ත හිත්. කුඩා දරුවා මව්පියන් අනුව විහාරයට යන්නේ
ගාථා කියලා වන්දනා කරන්නේ දානේ පූජා කිරීම ආදිය කරනකොට ඒ ඇයට ඇතිව තියෙන ඥාන විප්පයුත්තෙහි හුඟක් කලාට පුංචි ළමයි මව්පියන් කියනවට තමයි කරන්නේ කර්ම කර්මපරි විශ්වාස කරන ස්වභාවයක් නැහැ මෙහෙවීමක් අනුබලයක් උනන්දු කරවීමක් නැතිව කුසල කරාද්‍ය අසංකාරික කුසල සිත් ඇති වෙන්නේ මෙහෙවීමක් අනුබලයක් උනන්දු කරවීමක් ඇතිව කුසල කරාද්‍ය සසංකාරික කුසල සිත් ඇති මෙන්න මේක දන්න ස්වාමින් වහන්සේලා කරන වියදමේ ප්‍රමාණය නෙමෙයි බලන්නේ ඇතිවන කුසල සිතේ අකුසල සිතේ හැටි බලන්නේ දැන් අපි නම් කවුරු හරි කෙනේ පින්කම් කරනකොට බලන්නේ මෙහෙවීමක් අනුබලයක් උනන්දු කරවීමක් නැතුව ඒකේන ස්වභාවයෙන්ම හිතලා මේ පින්කම කරනවාද ස්වභාවයෙන් හිතන්නේ නැතුව මෙහෙවීමක් අනුබලයක් උනන්දු කරවීමක් ඇතිවද කරන්නේ ඒ විදිහට බලනවා එතකොට මෙහෙවීමක් අනුබලයක් උනන්දු කරවීමක් බාහිරින් මේ එහෙම තල්ලුවක් නැතුව කරනවා නම් ඒකිනාගේ පෙරසසර පුරුද්ද සහ දියුණු කරගෙන තියෙන කුසල සහ ඒකිනාගේ චිත්තසන්තතියේ තියෙන බල සම්පන්න කුසල ස්වභාවයකින් ද තමයි එහෙම ඒත්තු කරන්නේ ඒක හරිය වටිනවා එහෙම තමයි වෙන්න ඕනේ හැබැයි තව කෙනෙක් මෙහෙවීමක් අනුබලයක් උනන්දු කරවීමක් ඇතුව කරන්න උනොත් ඒක සසංකාරී කුසල්සිතක් අරක බල සම්පන්නයි ඒකිනාගේ ස්වභාවයෙන්ම චිත්තසන්තතියේක සැකසීලා තියෙන හින්දා එහෙම තමයි චිත්තසන්තති හැදෙන්න ඕනේ හැඩගස්වා ගන්න ඕන කුසල මූලයෝ කුසල මූල බීජයෝ චිත්තසන්තති වල රෝපණය වෙලා අපූර්වවට වැඩිලා තියෙන්නට ඕනේ දානේ පූජා කරද්දී දාන වස්තු අලෝභ චේතනා මුල් කරගෙන කරුණාවෙන් පිළිගන්නා තැනැත්තන්ගේ අතට දෙනවා නම් ඒ දානේ ලැබෙන කුසලානිසංසයන් ඒකාන්තයෙන්ම ලැබේවා කියලා ස්ථිර අදහසක් ඇති වෙනවා නම් ඒක අසංකාරික හිතක් අලෝභ චේතනා මුල් කරගෙන කරුණාවෙන් පිළිගන්න අයගේ අතට තියලා මේකෙන් ලැබෙන විපාක ඒකාන්තයෙන් ලැබේවා කියලා අදිස්ථානයෙන් කටයුතු කරනකොට ඒක අසංකාරික හිතක්. හැබැයි අනිත් ඒවා සතුටු කරවන්න. සමහර වෙලාවට නෑදෑයෝ හිතමිතුරු යාළුවෝ අනිත් ඒවා සතුටු කරවන්න හරි. නැත්නම් අනිත් අය දුන්නු නියෝගයකින් හරි. දැන් සමහර දේශපාලඥයෝ එහෙමනම් හුඟක් වෙලාවට සමාජයේ රවට්ටන්න දැන් එනවා නෝ ඇවිල්ලා පිරිත් නෝ ගැට ගහද්දීම ස්වාමීන් වහන්සේ ටිකක් ඕක මහතට ගැට ගන්න ලොකුවට ගැට ගන්න කියලා අපිට කියලා මේ පිරිත් නෝ බෝල ඉවර වෙනකම් පිරිත් නෝල් ටික ඉල්ල ගන්නවා කම්පයක් වගේ ගැට ගහලා අති තියාගන්න එතකොට මිනිස්සුන්ට හොඳට පේනවනේ රවට්ටන්න පුළුවන් එද වෙනත් දේශපාලන අවශ්‍යතා හෝ සමාජයේ තමන්ගේ ප්‍රතිරූපේ යහපත් එකක් කියලා පෙන්වන්න අනිත් අයගේ බලපෑම හින්දායි දානේ පිළිගන්වනකොට සසංකාරික කුසාසිතක් ඇති වෙන්නේ මේ කාමාවචර කුසාසිත ඇති වෙන්නේ දස පුණ්‍යක්‍රියාවන් කරද්දී මේ කාමාවචර කුසාසිත ඇති වෙන්නේ මෙන්න මේ වගේ පින්කම් කරගන්නකොට දානී සීලේ භාවනා අපචායන අපචායන කියන්නේ ගරු බුහුමන් කිරීම වෙය්‍යාවචීක වතාවත් කිරීම පත්ති දාන පින් දීම පත්තානුමෝදනා පින් අනුමෝදන් කිරීම ධර්මස්සවනේ ධර්මී දේශනා කිරීම දිට්ඨුජ්ජකම්මය දිස්තියට චු කිරීම දානං සීලංච භාවනා පත්ති පත්තානුමෝදනා වෙය්‍යාවච්ච පචායංච දේශනා සුති දිට්ඨිජු දානං සීලංච භාවනා පත්තිපත්තානුමෝදනා වෙය්‍යාවච්ච පචායංච දීසනා සුති දිට්ඨිජු කියන බලන්න දානං සීලංච භාවනා පත්තිපත්තානුමෝදනා වෙය්‍යාවච්ච පචායංච දීසනා සුති දිට්ඨිජු නැවතත් කියන බලන්න දානං සීලංච භාවනා පත්තිපත්තානුමෝදනා වෙය්‍යාවච්ච දේශනා සුති දිට්ඨිජු හොඳයි ඒ තමයි අපි මේ කතා කරන මේ දස පුණ්‍යක්‍රියා සද්දම්මෝ පායන කියන ග්‍රන්ථය රචනා කරපු අභේගිරිනිකායක ආනන්ද ස්වාමීන් වහන්සේ
පින්කම් 12ක් ගැන කියනවා. දානං සීලං ච භාවනා පටිපත්තානුමෝදනා දේශනා සවනං පූජා වියා වච්ඡං ප්‍රසංසනා සවනං අනුස්සති චීව පුඤ්ඤවත්තු නිපාරස. දානං සීලං ච භාවනා පටිපත්තානුමෝදනා දේශනා සවනං පූජා වියා වච්ඡං ප්‍රසංසනා සවනං අනුස්සති චීව පුඤ්ඤවත්තු නිපාරස කියලා කියන්න බලන්න. දානං සීලං ච භාවනා පටිපත්තානුමෝදනා දේශනා සවනං පූජා වියා වච්ඡං ප්‍රසංසනා అనుసతి එතකොට පින්වත්නි ඔන්න ඔය විදිහට දානේ සීලේ භාවනා පින්දීම පින් අනුමෝදන් වීම බර දෙසීම බණ ඇසීම පිටිය යුත්තම් පිටීම වතාවත් කිරීම පින් කරන අයගේ ගුණ වැනීම ඇතිරුවන් සරණියම බුදු ගුණ සිහි කිරීම කියන මෙන්න මේ කරුණ 12 පින්කම් හැටියට මතක තියාගන්න. තොටගමී රාහුල ස්වාමීන් වහන්සේ කාව්‍යසේකරේ කියන මහා ගන්තේ මෙන්න මෙහිම කවි කියනවා. කවි සටහක් කරලා තියෙනවා. දන්සිල් භාවනා පින්දිනු අනුමෝදනා බනසනු දේශනා පිටිය යුත්තම් පුදනු සමනා කරනු දවතාවත් පින්කරු ගුණ වැනීමත් සරණ සිහි වීමත් කළොත් පින් දෙන කරව යාපත් කියලා. ඉතින් අද දවසට නියමිත අභිධර්ම පාඩමයි ඒ විදිහට අවසන් වුණේ.